Hi guys සුබ දවසක් කොහමද එහෙනම් අද වීඩියෝ එකට සෙට් වෙලා ඉන්න කට්ටිය subscribe කරලා සෙට් වෙන්න අද කතා කරන්න යන්නේ ඔයගලන්ට YouTube channel එකක් තිබුණාට ඒකට YouTube කරන්න ආසාවක් තිබුණාට වැඩක් නැහැ ඔයගලන් දැනගන්න ඕනේ ප්‍රධානම දේ YouTube thumbnail එක ඒ කියන්නේ කවුරු හරි ක්ලික් කරලා ඒ image එක දැකලා ක්ලික් කරයි කියලා හිතන thumbnail එකක් හදන විදිය තමයි අද කතා කරන්න යන්නේ සහ thumbnail ගැන පොඩි විස්තරයක් ගැන තමයි අද කතා කරන්න යන්නේ ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු වීඩියෝ එකේදී සෙට් වෙලා බලමු හරි guys subscribe කරලා set වෙන්න අද thumbnail ගැන කතා කරන්න හිතුවේ ගොඩක් මගේ subscribersලා මම පොඩ්ඩක් check කරගෙන ගියා මේ සති දෙකට තුනට ගොඩක් කට්ටියගේ channels හොඳයි ඒ වගේම content උත් හොඳයි ගොඩක් අය මගේ කෙනන් ඉන්නේ gamersලා mobile gamersලා ඉන්නවා ඒ වගේම සමහර PC gamersලාත් ඉන්නවා හොඳ gamersලාත් ඉන්නවා ඒගොල්ලන්ගේ එකම අවුලක් මම දැක්කේ තමයි ඒගොල්ලන්ගේ thumbnail එක ඉතින් මම මේ ඔස්තාර වගේ කතා කරනවා නෙමෙයි හිතන්න එපා මම දැකපු දෙයක් කියන්නේ ඒගොල්ලන්ගේ thumbnail එක ලස්සනට තිබුණා නම් ඇත්තටම මේවා clickable thumbnail විදියට කවුරු හරි click කරයි කියලා හිතන thumbnail එකක් විදියට ඔයගොල්ලෝ හදාගත්තා නම් ඒක මම හිතන්නේ ඔයගොල්ලන්ට views ටිකකුත් තව දාගන්න පුළුවන් ඔයගොල්ලෝ හිතන්නේ ඔයගොල්ලන් තියෙන thumbnail එක සාමාන්‍ය විදියට මේ screenshot එකක් විදියට set වෙලා ඒකට wording එකක් දැම්ම කියලා thumbnail එක click කරයි කියලා බලාපොරොත්තු වෙන්න අමාරුයි ඉතින් friends ඔයගොල්ලෝ දැනගන්න thumbnail එකක් කියන්නේ YouTube එකේ දීලා තියෙන අපිට ලොකු ආයුධයක් ඔයගලන්ට ඒක පුළුවන් වැරදි විදිහට පාවිච්චි කරන්න උදාහරණයක් විදිහට කිව්වොත් සමහර YouTube channel මම දැකලා තිනවා මේ මම හිතන්නේ ඔයගොල්ලෝ දැකලා ඇති ඒක වෙන්නේ නැති දෙයක් YouTube එකේ කියලා ඒ කියන්නේ thumbnail එකේ කියලා ඇතුළට ගියාට පස්සේ මෙලෝ රහක් ඒකේ නැහැ හැබැයි සමහර අය ඉන්නවා ඒක ක්‍රියේටිව් විදිහට කරන ඒක ප්‍රශ්නයක් නැහැ උදාහරණයක් විදිහට මුළු ලංකාවටම බලපාන ගම් වතුරක් ඉදිරියේදී කියලා කිව්වොත් ගොඩක් කට්ටිය ක්ලික් කරනවා හැබැයි ඇතුළේදී තියෙන්නේ එහෙම එකක් නෙමෙයි ඉස්සරහට වෙන කවුරු හරි කියපු අනාවැකියක් වෙන්න පුළුවන් ඒක හැබැයි අර thumbnail එකේ දානකොට මිනිස්සු ගොඩක් බලයි කියලා හිතන විදිහේ thumbnail එකක් වෙන්න ඕන නිසා ඒක විදිහට දානවා ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ ඒක ඉතින් ක්ලික් කරන කෙනාගේ අතේ තමයි ඒක තියෙන්නේ ඒක බලන්න නොබලනවාද කියලා ඉතින් ඔයගොල්ලෝ thumbnail එකක් ගන්නකොට මුලින්ම හිතන්න ඕනේ 1280 720 size එකට මුලින්ම canvas එකක් හදාගන්න ඔයගොල්ලන්ට මේක Photoshop වල කරන්නත් පුළුවන් Illustrator වල කරන්නත් පුළුවන් Paint වල කරන්නත් පුළුවන් එහෙමත් නැතිනම් free software තියෙනවා Google එකේ online ම හදන ඉතින් මේකේ තියෙන online වල හදන තියෙන එකම අවුල තමයි ඔයගොල්ලන්ට සිංහල පාවිච්චි කරන්න බෑ සිංහල font එක ඒගොල්ලෝ ගන්න නැහැ online වල ඉතින් ඔයගොල්ලෝ Photoshop මොකක් හරි එකක් version එකක් තියාගෙන ඒ කියන්නේ දැනගන්න ඕනේ කියලා මම කියන්නේ Photoshop පොඩි tools ටික විතරක් දැනගත්තාම ඔයගොල්ලන්ට wording ටික type කරගන්න පුළුවන් නම් ඒ ඇති හරි අපි යමු ඉස්සලා Photoshop වලට ඔයගොල්ලන්ට පුළුවන් file new කියලා fiscal වලින් width එක 1280යි height එක 720ක් විදියට ඉතින් ඔහොම දාලා resolution 300 තියලා ඊටු ටික ඔහොම තියලා create එකක් දාගන්න ඉතින් ඔයගොල්ලෝ ලස්සන canvas එකක් වෙනවා white ඔයගොල්ලන්ට මේකේ පුළුවන් මම නිකන් ඔයගොල්ලන්ට roughly ideas ටිකක් දෙන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ canvas එක හිතාගන්න ඔයගොල්ලන්ට පුළුවන් alt එකකින් දකුණු පැත්තේ alt එකකින් මේක mouse එක alt එක ඔබාගෙන mouse එකේ scroll කරනකොට උස්සරට පල්ලයට එතන මේ වගේ පොඩි කරන්න පුළුවන් ලොකු කරගන්න පුළුවන් ඉතින් මේ Photoshop වල මම නිකන් ටිකක් කියාගෙන යනවා මේක තමයි move tool එක. ඉතින් ඒ කියන්නේ ඔයගලන්ට පුළුවන් මෙතන මොකක් හරි object එකක් හැන්දට පස්සේ ඒක හෙට මෙහෙට move කරන්න. ඊට පස්සේ මම මේක වාට හදන කොට පාවිච්චි කරන ටික විතරක් යනවා මේ mainly ටික. ඔයගලන්ට මේකෙන් text දාන්න පුළුවන් text tool එකෙන්. එතකොට මේකේ සිංහල මොනවාද සිංහල fonts download කරලා තියෙන්න ඕනේ. මම ටිකක් download කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඒක සාමාන්‍ය දේවල් දන්නවනේ Photoshop සමහර ගොඩක් කට්ටිය දන්නා gamersලා. ඉතින් ටෙක්ස්ට් ටික ඩවුන්ලෝඩ් කරලා තියෙන මේ palette එක ගැන අවුලක් තියෙනවා නම් ඔයගොල්ලෝ මට මැසේජ් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න මම Photoshop tutorial එකක් කරනවා වෙනම කරන්න ඔයගොල්ලන්ට Photoshop දැනුම මම හිතන්නේ තියෙනවා හොඳ ගොඩක් කට්ටියට ගොඩක් කට්ටිය thumbnail හදන කම්මැලි වෙන්න එපා thumbnail එකක් ක්ලික් කරනවා කියන්නේ ඔයගොල්ලන්ට view එකක් හම්බ වෙනවා ඒ වගේම view එකක් හම්බ වෙනවා කියන්නේ ඔයගොල්ලන්ගේ monetization වලට පාර හැදෙනවා කියන එක ඉතින් ටග් ගාලා monetization enable කරගන්න ඔයගොල්ලන්ට අනිවාර්යෙන් තියෙන ඕන එකක් තමයි ඉතින් thumbnail කියන්නේ ඔයගලන්ට පුළුවන් මම ඔප්ෂන් 3-4ක් දෙන්න. ඔයගලන්ට පුළුවන් එකක් මේ වගේ පැච් එකක් දාගෙන උදාහරණයක් මේ වගේ පැච් එකක් දාගෙන මේකේ head එක තියාගන්න headline එක. ඔයගලන්ගේ logo එකේ color එකටම match වෙන colors පුළුවන් තරම් use කරන්න thumbnail එකටත්. මේ මම මෙහෙම කියන්නේ ඔයගලන්ට එක template එකක් තියාගන්න මුළු මේවටම මේ thumbnail set එකටම එක thumbnail template එකක් තියාගන්න.
සහ කලර්ස් දෙකක් තුනක් යූස් කරන්න අනිත් ඒවාට ඉමේජස් දාන්න ඉඩ තියාගෙන මේ empty space එකේ තියාගන්න ඉමේජ් එකක් දාගන්න. ඒ වගේ මේකේ ස්ක්‍රීන් එකේ කියන්නේ මා රෙකෝඩ් කරපු වීඩියෝ එකේ ෂොට් එකක්ම දාගන්න try කරගන්න. ඉතින් මම මේක ඩිසයින් එක කරන්න යන්නේ. මට ඩිසයින් එක කරන්න ඔයගොල්ලන්ට කියලා දීලා වෙලා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ ටෙම්ප්ලේට් එකක් විතර තියාගන්න. උඩ සම්පූර්ණ ලොකුට අකුරු දෙන්න. ඒ අකුරු දෙන එකේ පුළුවන් තරම් try කරන්න. ඒකේ මේන් මොකද කියන්නේ ස්ප්‍රිට් එක මේන් ස්ප්‍රිට් එක ලොකුට PUBG ගේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ආගේ වීඩියෝ එකේ කාටට වෙඩි තියෙන ෂොට් එකක් අරගෙන ඒක thumbnail එකේ ඉස්සරහට දාන්න. එතකොට දන්නවා එයා ප්‍රෝ කෙනෙක් තමයි මේ විනාඩි 12න් චිකන් ඩිනර් එක ගන්න. මෙහෙම ඒක ගොඩක් කට්ටිය වෙනස් වෙනවා. සමහර අය ඉතින් ඒක බල්ලා කියයි විනාඩි 12 නෙමෙයි විනාඩි 3-4න් අපිට චිකන් ඩිනර් ගන්න පුළුවන් කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. කවුරු කෙනෙක් බලයි කියන එක එකක් රිවිව් එකක් හරි බලයි කියන එක හිතා ගන්න. මොකද ඔයගොල්ලෝ නිකම්ම thumbnail එක දැම්මොත් කෙනෙක් බලන viewerට ඒකේ අයිඩියා එකක් ගන්න බෑ. ඔයා නිකන් channel එකේ viewer විතරයි හිතා channel එකේ පළවෙනි තීරේ විතරයි දකින්නේ. ඒකට ඒක හිතනවා අනිවාර්යයෙන් මේක ගේම් ප්ලේ එකක්. ඉතින් මටත් ඒ ගේම් ප්ලේස් දාන්න පුළුවන්. අයි මං වෙන කෙනෙක් ගේම් ප්ලේස් බලන්න කියලා. ඔයගොල්ලෝ ඒකින්ද අනිවාර්යෙන් පුළුවන් තරම් try කරන්න ගේම් ප්ලේස් වල mainly මොකක් හරි ටාගට් එකක් එක්ක වීඩියෝ එක රෙකෝඩ් කරගන්න. උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ හැමදාම ගේම් ගහුවට කමන්නේ. ඒක වීඩියෝ එක රෙකෝඩ් කරගත්ත පස්සේ full try කරන්න. ඒක මිනිසුන්ට බලන්න පුළුවන් කෑලි පමණක් කපලා කොටලා edit කරලා ඒක YouTube එකට upload කරන්න. thumbnail එක use කරන්න. උදාහරණයක් විදිහට ගත්තොත් මෙන්න තියෙනවා මගේ ගේම් ප්ලේස් වල thumbnail. ඒ වගේම සිංහලෙන් thumbnail එක කරන්න. ඔයා සිංහල audience එකට කරන නිසා සිංහල ෆොන්ට්ස් පාවිච්චි කරලා ප්‍රශ්නයක් නැහැ. හැබැයි සිංහල ෆොන්ට් එක දානකොට මතක තියාගන්න නිකන් ඔයගොල්ලෝ Google එකේ සිංහල ටයිප් කරලා ඒක කොපි කරලා එහෙම දාන්න එපා. මොකද ඒක එන්නේ ඉස්කෝලේ පොත කියන ෆොන්ට් එක. ඉස්කෝලේ පොත කියන ෆොන්ට් එක සාමාන්‍යයෙන් එන charter ෆොන්ට් එකක්. ඒක එච්චර ලස්සනක් නෑ. ඒකෙන්ද ඔයා full try කරන්න Photoshop එකේ normal විදිහට මේව අකුරු ගහලා ඔයගලන්ට මේ අකුරු ගහන්නත් කියන්නේ keyboard එක පුරුදු නැත්තම් ඔයගලන්ට යන්න පුළුවන් Google එකේ translator තියෙනවානේ. අපිට Google එක translator ගන්න පුළුවන් මේ ඔන්නම translator ගන්න පුළුවන් නේ. ඉතින් මේකේ ඔයගොල්ලෝ voice record කරන්න නැත්නම් type කරන්නත් පුළුවන්. නැත්නම් voice record කරන්න සිංහලෙන් දෙමඩ කොට කොල්ලෙක් මල්ලි කියලා. හරි. මෙහෙම මේ voice record කළා කියමුකෝ. ඊට පස්සේ මේක copy කරලා මම ඔයගොල්ලන්ට link එකක් දෙන්න. යට මම link එක දාන්නම්. සිංහල encode කියලා එකක් තියෙනවා. සිංහල Unicode කියලා එකක් තියෙනවා. මේකට කියලා පේස් කරන්න. ඒකට කලින් මෙන්න මෙතන තියෙනවා පොඩි ටික් එකක් දාන්න සිංහල ෆොන්ට්ස් වලට. ඒතර මේක Unicode වලට කන්වර්ට් වෙනවා. මෙතනට දාලා පේස් කරන්න. ඒතර මේ පල්ලෙයන් එන එක තමයි ඔයගලන්ට කෙලින්ම මේ FM ෆොන්ට් එකකට කන්වර්ට් වෙලා එනවා. ඒක උඩට ගහින්න ඕනේ නැහැ. ටග් ගාලා මේක කොපියක් කරන් මෙතනට පේස් කරන්න දෙන එක ටග් ලස්සනට වදිනවා. ඉස්කෝලේ පොත කියන ෆොන්ට් එකෙන් ගන්න එපා කවදාවත්. ඒක හරි කැත ෆොන්ට් එකක්. ඒක පාවිච්චි කරන්න එපා. එතකොට ඒක පාවිච්චි කරනකොට Photoshop දන්න viewers ලා නැත්නම් gamers ගොඩක් දන්න viewers ලා දන්නවා මේ ඉස්කෝලේ පොත ෆොන්ට් එක පාවිච්චි කරලා දෙන. ඒකෙන්ද මේකේ ඇතුලේ ලොකු දෙයක් නැහැ. මෙයා ලොකු දෙයක් ඇතුලේ කරලා නැති වෙති කියලා පොඩි අයිඩියා එකක් එනවා. හරි. එතකොට මේක තමයි පළවෙනි thumbnail එක. ඉතින් මම මේකෙත් මම පෙන්නන්නේ මේක මේ format එක යන්නේ ඒ කියන්නේ image එකේම උඩ යන විදිහට අකුරු ටික. ඒකෙන්ද ඔයගලන්ට මේකේ strokes දාලා ගොඩක් image එකේ background එකෙන් වෙන් වෙලා වෙන විදිහට සිංහල තියාගන්න පුළුවන්. දෙවෙනි එකත් එහෙමයි. මේ තියෙන ඉතින් ගේම් එකේ ඉස්සරහට යන කතාවේ එදා වෙච්ච සිද්ධි මේ තියෙන ඇත්තටම. ඒතර මේ තුන්වෙනි එක. තුන්වෙනි එකෙත් මම මේ එකම ටෙම්ප්ලේට් එක තමයි යූස් කරලා තියෙන්නේ. ගේම් එකේ ප්ලේස්ලා දෙන්නෙක් විතර කෙල්ලෝ දෙන්නෙක් සෙට් වුණා. ඉතින් ඒ දවසේ තමයි ඉතින් මේ කෙල්ලොත් එක බෑ ෆ්‍රෙන්ඩ්ස් කියලා දැම්මේ. රෝල් ප්ලේ එකේ ඔයගලන්ට පුළුවන් ෆ්‍රී ෆයර් එක නම් පඩ් එකේ විතර ගහනවා නම් කෙල්ලෙක් එක්ක ගහනවා නම් ඔයගලන්ට ඒක thumbnail එකට දාන්න හොඳට highlight කරලා මේ කෙල්ලොත් එක්ක ගේම් ගහන්න බෑ හරි මොකක් හරියක් කියලා දාලා දාන්න. කොහමද ඔයගලගේ thumbnail එක highlight වෙන තරමට ක්ලික් කරයි කියලා හිතන්න පුළුවන් ගාන වැඩි. try කරන්න ඔයගොල්ලොත් YouTube එක පිළිවෙලකට කරන්න. නැත්නම් YouTube එක upload කළා කියලා වීඩියෝ එකක් ඔයගොල්ලෝ videos 1000ක් upload කරලා තරන්නේ. තියෙන එකම ගේම් එක නම් Free Fire නම් PUBG නම් වැඩක් නැහැ. සමහර ඒවා මොබයිල් ෆෝන් වල මම දැක්ක සමහර channels තියෙනවා මොබයිල් ෆෝන් එක කියන්නේ මොබයිල් ෆෝන් එක වගේ YouTube එකේ play කරන විදිහට දාලා තිනවා. ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකකින් play කළත් ඔයගොල්ලෝ aspect rate එක දිග අතර දාන්න. කියන්නේ 16:9 විදිහට දිග අතර දාන්න. මොකද කෙලින් අතර YouTube videos බලන viewer කෙනෙක් කවුරුදාවත් කැමති වෙන්නේ නැහැ. කෙලින් අතර බලන්න. පුළුවන් තරම් try කරන්න ඔයාගේ video quality එක එන්න වැඩි කරන්න. ඒ වගේම voice එක පුළුවන් තරම්
හොඳට ජෙනුවින් කතා කරන්න try කරන්න. මෙහෙමයි YouTube එකේ ඔය ඔක්කොම කළත් සමහරවිට view එකක් එන්නේ නැති වෙයි. ඒ වුණාට ඔයගොල්ලෝ මේ ටික පිළිවෙලට කරන්න. මොකද පිළිවෙලක් නැතුව කරන දෙයට වඩා පිළිවෙලක් කරලා යන එක වාගේ channel එකට හොඳයි. වාට කවදාසක ආයි බලනකොට වාටම හිතෙයි මේ මම මේ වගේ channel එකක් කළා. මට views නැතුණාට මට තේරෙනවා මේකේ තියෙන video quality එක කොහමද, මේකේ audio quality එක කොහමද සහ thumbnail එකේ තියෙන effective ගතිය කොහොමද කියලා ඔයාටම තේරෙයි. ඉතින් හතර වීඩියෝ එක එච්චරයි. thumbnail ගැන මට කියන්න තියෙන ඔච්චරයි. පුළුවන් තරම් clickable thumbnail එකක් වෙන්න try කරන්න. මොකද ඔයාලා videos දාන්න ආයේ thumbnail එකේ තියෙන value එක එන්න වැඩි වෙනවා. YouTube එකෙන් දීලා තියෙන මේ benefit එක පුළුවන් තරම් use කරන්න. ඔයගොල්ලෝ Photoshop ගැන දන්නේ නැත්නම් ඒකේ ඉස්සරහට වීඩියෝ මම කරන්නම්. ඔයගොල්ලෝ comment දාන විදිහ අනුව. ඉතින් අදට ගිහලා එන්න සුබ දවසක්. ඔයාලා පරිස්සමෙන් ඉන්න. මාත් එක්ක මේකට යන්න try කරමු boys. ඉතින් අදට ගිහලා එන්න. එහෙනම් subscribe කරලා set වෙන්න. අදට ගියා සුබ දවසක්.